හෙලෝ, මේ අර මට මේ නෙළුම්කුළුණ ට්‍රිප් එකක් එන්න කතා කරපු එක්කෙනා නේද? ඔව් මම තමයි. මේ දැන් මේ බස් එකේ නේද අපි යන්න හදන්නේ? ඔව් ඉතින් මේ බස් එකේ තමයි ඉතින් යන්නේ. නැත්තම් වෙන බස් එකක් තියෙන මෙතන. මේ දැන් ඔක්කොම ටික නැගලා ඉන්නවා. මට පරක්කු වෙලත් ඉන්න මට තව ට්‍රිප් එකක් තියෙනවා. ඒක යන්නත් තියෙනවා. ඒක හින්දා මේ ඔය ඔක්කොම ටික නැගගත්තා නම් හරිනේ. ඔයත් නගින්න ඉක්මනට ඊට පස්සේ හරිනේ. හරි හරි මාත් නගින්නම් එහෙනම්. එහෙනම් ඉතින් මාත් යනවා බස් එකේ පැත්තට පොඩ්ඩක්. ඔන්න ගමන් බලන්න බස් එකේ. ඔයා ඉන්න බේස් එන්න ෆෝන් එකෙන් තමයි ෆෝන් එකෙන් තමයි දැන් ඔක්කොම ටික පාලනය වෙන්නේ. දොරත් ඇරියා. දොර ඇරලා දැන් නැගලා ටික ස්ටාර්ට් කරගන්නත් ඕන බස් එක. ස්ටාර්ට් කරගෙන යනවා මුනුත් එක්ක යන්න බෑ ට්‍රිප් එක. එහෙනම් බස් එක අම්මට දොර ඇරලා තියෙන නේ. රහුට්ටෙන් වෙන්න දොර වහගත්තා. බස් එක ඇතුළ දැම්මා. අම්මා සද්ද සද්ද නෙමෙයි සද්දයක් එනවා. මේ දෙයක් කනට නම් පේන්නේ බෑ මට නම් ඕක. ළමයි ඉතින් කොහොම හරි යන්නකෝ. මං හිතන්නේ යමු ඩොට් එක. බලමුකෝ ඉතින් ඉක්මනට පුළුවන් නම්. ඔන්න ඉතින් කවුද දන්නේ මම ගිය වාරේ උඩ ගිහින් එතනත් තියෙනවා කවුද දන්නේ ෂේප් එකේ යමු. මේ මේ මේක නම් මට සෙට්ම නෑ බං දැන්. මෙලෝ රහන්න දෙයද. හැබැයි අවුලක් නෑ ඉතින් මේක මැනුවල් ගියර් නෙමෙයි ඔටෝ ගියර් තියෙන හැමතැනම DC gaming කියලා තමයි ගහන්නේ. නේ මන්ද ඒක නෙළුම් කුළුණ පැත්ත තමයි යන්නේ. මුන් ගාන කීයද දන්නේ නෑ කිව්වේ මට හරියටම මතක නෑ අම්මට නගින්න ඔන්න ඉතින් එහෙම ආවම ඉතින් නෙළුම් කුළුණ පැත්තට යන්නේ. පුළුවන් නේ මගේ පහත් තෝරගත්ත හීනෙන් මේ ගාන අඩුවට ගියාම හරියන්නේ නෑ. කහින් කෙනෙක් ඉතින් අර මේ මේ මැනුවල් එන්ජින් දාලා නැත්නම් කෙටිම බං කෙටිම බං හයට කන්නද. ඔන්න ගිහින් ඉන්න. ආ බලන්න. ඔය මට මතක එන්ජින් ගියර් එක නෙළුම් කුළුණ තිබ්බා. නෙළුම් කුළුණ හරියට ඔළුව හදිද්ද හදිද්ද යන්න කියලා ඩබල් එක. සාමාන්‍ය නෑ නේද? අම්මට හොඩු වැඩි. ඩොට් එක කවුද බං හොඩු ඇත්තද? අනිල් වෙන්නද? රනිල් කියලා හිතාගෙන ඉන්නකෝ. අනිල් නෙමෙයි ඉතින් මට නම මතක නෑ. ඒ බං ඇත්තට හાર્ට් එක නෑ බං. බොක්ස් එකක් වෙන තෙල් ටිකක් ගහගෙන යන්න ඕනේ බං තෙලුත් අඩුයි බං. පොඩ්ඩක් තෙල් ටිකක් ගහගෙන යමු. පොඩ්ඩක් ඔන්න ඔහොම වයින් කරලා යමු. ඉතින් තෙල් පොඩ්ඩක් ගහගෙන යමු. මෙහෙම තෙල් පොඩ්ඩක් ගහගෙන යමු. ඉතින් කියමු. තෙල් පොඩ්ඩක් ගහගත්තාන් පස්සේ ඉක්මනට තෙල් ටික ගහපුවාම මෙන්න උඹේ දැන් නම් මේ සල්ලි ටික එහෙනම් අපි යනවා. පිටිපස්සට නෑ ඉස්සරහට යන්න ඕනේ පිටිපස්සට. මේ මොන්නේ බං තෙල් ගැහුවම අවුලක් කරයි. අම්මා අඩෝ ඉස්සරහා මං දන්නේ නැහැ මේ නෙළුම් කුළුණ නෑ නෙළුම් කුළුණ නේද? අර මං තරපන් මහා පොලිසියට දෙන්න ඉන්න බං. උන් අත අප්පන් යන්න ඕන නම් එහෙ. ඔන්න යමු. ඔන්න මැසේජ් දෙනවනේ. ඔන්න මෙතන නවත්තලා ඉතින් අපි බහින් පොඩ්ඩක්. තාම පාකින් එක දාගන්න ඕනේ. හරි පාකින් එක දාගෙන බහින් පොඩ්ඩක්. නෑ ෆෝන් එක අයින් කරලා දාමු. ෆෝන් එක අයින් කරා අම්මට සිරි. ෆොටෝ එකක් ගන්නත් ඕනේ. බං එහාට වෙලා අම්මට සිරි සෙල්ෆි එකක් ගහගමුකෝ. ඒ බං ඒ අර අර මගේ iPhone එක කොහොම මගේ සෝක්කුවේ නෑ. මට සිරි. අර අපි කෝල් එකක් ගමු බලන්න. මං කෝල් එකක් ගන්නත් ඕනේ. මට සිරි කෝල් එක ගන්න ඕනේ. iPhone එක නෑ බං ගෙදර දාලා ඇවිල්ලා ෆොටෝ එකක් ගහන්න. අපි කෝල් එකක් ගමු බලන්න. ඔන්න පළවෙනි කෝල් එකක් ගමු. ඊට පස්සේ තව කෝල් එකක් ගමු බලන්න. ඒකත් ආන්සර් කරන්නේ නෑ. තව කෝල් එකක් ගමු බලන්න අම්මට සිරි. ඒ බං ෆෝටි බැටි බේරලා දන්නේ අම්මට සිරි ඔය ආන්සර්. කාගෙද දන්නේ ෆෝන් එකක් තියෙන මෙන්න මෙතන අරන් යමුද? ආ නෑ නෑ ඔක අපේ අපේ ඕක තියපන් ඔන්න මේ සුරි. හරි හරි මං තියන්නම්කෝ. උඹ තියන්න ඒක අහනවනේ මං බලපන් කොහොමද කියලා. සිරාවට කියන්න හොඳේ තියපන්. එහෙනම් තියෙනවා. නම් තියුවා දැන් එහෙනම් යන්න. යමු. අර පොට නෑ දැන් ඉතින් මෙතන සිරි නරඹන්න තමයි තියෙන්නේ. අම්මට සිරි අඩෝ මට මතක වුණා අපේ ගෙදර තව කවුරු හරි ඉන්නව බං. මං විතරයි නේද ඉන්නේ බං තනියෙන්. නේ බං. මං විතරයිද කොහෙද ඉන්නේ? අඩෝ මං විතර නම් අර කෝල් එක අඩෝ අඩෝ ඔය ඉක්මනට කෝල් එක ආන්සර් කරපන්. අයියෝ අයියෝ කෝල් එක ආන්සර් කරපන් ආන්සර් කරපන් ආන්සර් කරන්නෙත් නෑ. මට සිරි නැගපල්ලා නැගපල්ලා අඩෝ යමල්ලා. ඉක්මනට අඩෝ ගෙදරට හොරු පැනලා. යමල්ලා හොරු පැනලා ගෙදරට. යාපන් පොලිසියට කෝල් ගහන්න වෙලාවක් නෑ දැන් ඉක්මනට යමල්ලා. පොලිසියට කෝල් ගහ එන්න යන්න ලවන්න දැන් යමල්ලා ඉක්මනට ස්ටාර්ට් කරගෙන ඉන්න අම්මට සිරි පස්සේ යන්න කො බං ඉක්මනට ස්ටාර්ට් වෙන්නේ නෑ නෙරෙද්දත් ගම් ඊට වැඩිය හොඳයි බං මේ ලාල මගේ ගෙදර. මං දැන් ගෙදර තියෙන ෆෝන් එක අඩෝ අලුතෙන්ම ගත්ත iPhone 16 Pro Max එක. මට සිරි වෙනවා. ඉවරයි නේ බං. මෙතන ඉන්නේ. නෑ මොකද ඉතින් ඩම්බල තියලා හරවලා ගෙනින්නේ. මේ රෙද්ද හැරෙන්නේ, මේ රෙද්ද හැරෙන්නේ නැහැ, මේ තාරන පැත්තට නෙමෙයි හැරෙන්නේ, මොකක් හරි වෙලා බං. ඇත්තට අපල කාලයක් කොහෙද බං මේ අලුත් අවුරුද්ද අලුත් අවුරුද්ද කියලා මෙලව ගන්න. අම්මලා සිරියෙන් රහ නැහැ කියන්න එපා, මොන වෙයිද කියලා දන්නේ නෑ බං. අපි රහ ඇති නේ බං, රහ කියන්නේ කන්න බෑ නේ ඒක නේ බං. අඩෝ අමුතු වෙන දැන් මං අපේ ගෙදරට හොරු පැනලා අම්මට සිරි වෙනවා. ගෙදර තියෙන iPhone එක උස්සලා ගිහින් මොනව උස්සන් ගිහිල්ලා දන්නේ නෑ බං. ගෙදර තියෙන ලිපි එකක් වුණත් ඒක උස්සන් ගියද නෑ. බස් එකේ බං පොතත් උස්සන් ගියද නෑ. පොතක් ගෙදර බං. නෑ ඉක්මනට මේ බං නෑ මේ බලන්න මැසේජ් එකක් තියෙන. මේ මදි වල අපි තියෙන එක ෆෝන් එක තියෙන ඒ සද්ද වැඩි නේ. සද්ද අඩු කරලා දාමු ඉක්මනට. අනේ යමන් අම්මට සිරි. තරහත් වෙලා තියෙන අඩෝ ඉවරයි තව මේකත් ඉවරයි. අනේ බං මේ රෙද්ද නම් ඔබ එපා වෙනවා. ඉවර කීයක් එනත් බං මැසේජ්. මේ බලන්න. යාංග නේ දාගමු පොඩ්ඩක් බලමු ගෙදර මුන් මේ කියලා කියලා චුට්ටයි. ඉතින් පාකින් එක දාගමු කොහොම හරි. ඔන්න ඉතින් පාකින් එක දාගමු යමල්ලා. ගේ ඇතුළ පොඩ්ඩක් බලලා එන්න සිරි නරඹලා එන්න. සිරි නරඹන දෙයක් තියෙනවද දන්නේ නෑ බං. මල්ලි ඉක්මනට හදිස්සියක් ගියාම අයියෝ මේ රෙද්දක් දන්නෙත් නෑනේ. කකුල් වලට මොන වෙලාද දන්නේ නෑ, හිරි වැටිලා පොල්ලෙන් ගහනවා කියලා බයට හිරි වැටිලා දුක කකුල් වලට. නෑ බං මුං ගාව තුවක්කු තියෙනවා. අම්මට සිරි මුකුත් නෑ බං. iPhone එක තියන් මේසයක්වත් නෑ. අර පැත්තේ බලමු ඒත් නෑ. මගේ පොත් මුකුත් නෑ බං. අඩෝ ලිපි ලේඛන නෙමෙයි කබඩුත් කබඩ් පිටින් උස්සන් ගිහිල්ලා. අඩෝ කුස්සියේ තිබ්බ වළං මුට්ටිත් එක්ක මුන් උස්සන් ගිහිල්ලානේ. බලපංකෝ. අනේ මන්ද බං උඩ තට්ටුවේ මොනවද තියෙනවද දන්නේ නෑ මං බලන්න උඩ තට්ටුවට. පොඩ්ඩක් උඩ තට්ටුවේ මෙලොව රෙද්දක් නැද්ද කොහෙද? ඒකත් උස්සන් ගිහිල්ලා. අනේ මං දන්නේ නෑ බං. බලන්න ඒක නගින්න බෑ ඒ පාර කකුල හිරි වැටිලා කොහෙද බං බයට. ඇයි බං මෙලොව රෙද්දක් නෑ නේ අපරාධ සල්ලි බං. ඒ බං පෘථිවිය කොහෙද තුඩු වෙනවා. අර දැක්ක නම් එහෙම බං අපි ඉවරයි ඉතින්. ඉතින් අද මට සිරි වෙනවනේ ඉතින්. අපි ඉවරයි එහෙනම් අපි ගියා මචං. මාව බේරගනිල්ලා..